සියලු දෙනාටම ආයුබෝවන්. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ හිඟුරක්ගොඩ අධ්‍යාපන කලාපයේ හිඟුරක්ගොඩ අධ්‍යාපන කොට්ඨාසයට අයිති හෝ රජරට මහා විද්‍යාලය ආරම්භ කරලා 1946 වර්ෂයේ සිට 2026 වර්ෂය වෙනකොට වසර 80ක් සපිරෙන මේ මොහොතේ පාසල සහ ඒ ආදරණීය දුවා දරුවන් සියලු දෙනාටම සුභාශිංසන පළ කරන්න ලැබීම මම ලද භාග්‍යයක් සේ සැලකනවා. එදා මෙදා තුර රජරට විද්‍යාලය මේ වසර 80 පුරාවටම විවිධ නායකත්වයන් වලින් පෝෂණය වෙලා විවිධ දරුවන්ගෙන් පෝෂණය වෙලා ඒ ආපු ගැටලු කම්කටොලු සහිත ගමන් මඟ අද වෙනකොට පාසල ලොකු කීර්තියක් අත්පත් කරගෙන තියෙනවා මේ කලාපය ඇතුලේ. එතකොට මේ පාසල ඉගෙනීමට පමණක් නෙමේ දරුවන් විෂය සමගාමී කටයුතු, ක්‍රීඩා, සෞන්දර්ය, විවිධාකාර ජයග්‍රහණ බොහෝම ලබාගත්ත ප්‍රදේශයේ කීර්තිමත් පාසලක් ලෙස ප්‍රසිද්ධව තියෙන පාසලක්. මේ පාසලේ එවකට නායකත්වයන් දැරූ ඒ සියලුම විදුහල්පතිවරුන්, විදුහල්පති ස්වාමින් වහන්සේලා සහ මේ පින්බර භූමියේ වර්තමානයේ නායකත්වයේ දරන අපේ ඒ පින්බර විදුහල්පති ස්වාමින් වහන්සේ ප්‍රමුඛ ඒ ගුරු මහත්මීන් පාසල ඉහළ ස්ථානයකට ඔසවා තබන්නට බොහෝ වෙහෙස මහන්සි වී කටයුතු කරනවා. ඒ වගේම තමයි ඉතාමත් දක්ෂ දරුවන් පිරිසක් මේ පාසල වටේ එකතු වෙලා තියෙනවා. පාසල් ප්‍රජාව, සුබ පතන්නන් මේ ආදී සියලු දෙනාගේම ඇස යොමු වෙච්ච සිසුන් 2000කට අධික පිරිසක් ඉගෙනුම ලබන හෝ රජරට මහා විද්‍යාලය අද වෙන විට ඉතාමත් හොඳ කීර්තිමත් පාසලක් බවට ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ පාසලේ 80 වෙනි සංවත්සරයේ සමරන මේ මොහොතේ මේ පාසලට ඉන්න ආදි සිසුන්, පාසල් ප්‍රජාව ඇතුළු සියලු දෙනාටම මම මතක් කර සිටිනවා ඔබේ මේ ආදරණීය පාසලට ඔබේ කාරුණික ඇස යොමු කරන්න සහ ඔබේ පාසලේ අභිමානය නගා සිටුවන්නට කටයුතු කරන්න කියලා. ඉතින් මේ පාසල අපි දිනෙන් දින දියුණු වන පාසලට මේ ආදරණීය දූ පුතුන්ට වාසනාවන්ත අනාගතයක් ප්‍රාර්ථනා කරමි.